හැමෝටම සුබ දවසක්. ඔන්න මං අදත් ඔයාලට අන්තර්ජාලය හරහා මුදල් උපයන්න පුළුවන් තවත් වෙබ්සයිට් එකක් සම්බන්ධ රිවිව් එකක් අරගෙන ආවේ. ඉතින් මේ සයිට් එක හරහත් අපිට ලොකු මුදලක් අර්න් කරගන්න හැකියාව තියෙනවා. අපි බලමු මේ සයිට් එක හරහා අපිට දවසකට යම්කිසි මුදලක් අර්න් කරගන්න පුළුවන්. ඔයාලා හිතුවොත් ඔයාලට මාසෙකට ඩොලර් 200ක් 300ක් වුණත් විඩ්‍රෝ කරගන්න හැකියාව තියෙනවා මේ සයිට් එක හරහා. මේකේ ටාස්ක් කම්ප්ලීට් කරලා තමයි මේ සයිට් එක හරහා මුදල් උපයන්න තියෙන්නේ. ඇඩ්වර්ටයිස්මන්ට් බලලා වීඩියෝස් බලලා ඒ වගේම ටාස්ක් කම්ප්ලීට් කරලා තමයි ඔයාලට මේ සයිට් එක හරහා මුදල් උපයන්න තියෙන්නේ. අපි බලමු මේ සයිට් එක හරහා කොහොමද සාර්ථක මුදල් උපයන්නේ මේ සම්පූර්ණ විස්තරය කතා කරමු. ඒ වගේම මොකද්ද මේ වෙබ්සයිට් එක කියලා අපි සම්පූර්ණ විස්තරය කතා කරමු. ඉතින් වීඩියෝ එකට යන්න කලින් කියන්න ඕනේ චැනල් එකට තාමත් අලුත් කෙනෙක් නම් සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. නොටිෆිකේෂන් බෙල් එක ක්ලික් කරලා ඇලර්ට් එකේ ඉන්න අනිවාර්යයෙන්ම ඔයාලට වීඩියෝස් මං අප්ලෝඩ් කරනවා. ඔයාලට පුළුවන් ඒවා නොටිෆිකේෂන් වලින්ම ගෙන්න ගන්න. හරි. ඉතින් වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. හරි ඉතින් මේ තියෙන මං අද ඔයාලට අරන් ආව වෙබ්සයිට් එක earnview.com කියන වෙබ්සයිට් එක හරහා තමයි මං අද කතා කරන්නේ. ඔයාලා කොහොමද සාර්ථක මුදල් උපයන්නේ කියලා. ඔයාලට මේ සයිට් එක හරහා ඇකවුන්ට් එකක් ක්‍රියේට් කරගන්න පුළුවන් පහසුවෙන්ම මෙන්න මේ get start කියන බටන් එක ක්ලික් කරොත් එයාගෙන් පහළට ආවොත් බලා ගන්න පුළුවන් මේක ඔයාලට කරන්න තියෙන වැඩ මොනවාද කියලා. අර මං කිව්ව විදිහේ වැඩ තමයි තියෙන්නේ. ඉතින් මේකේ ඔයාලට බලා ගන්න පුළුවන් Trustpilot එකේ තියෙන රිවිව් බලා ගන්න පුළුවන්. ඉතින් මේක Trustpilot එකේ හොඳ රිවිව් තියෙන වෙබ්සයිට් එකක්. කැමති කට්ටියට පුළුවන් ජොයින් වෙලා වැඩ කරන්න. හරි ඇකවුන්ට් එකක් ක්‍රියේට් කරගන්න මේ get start කියන බටන් එක ක්ලික් කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ තියෙන Google account එක හරහා හෝ email account එක හරහා මේ සයිට් එකේ සාර්ථක account එකක් ක්‍රියේට් කරගන්න. හරි ඉතින් මේ විදිහට account එකක් ක්‍රියේට් කරලා අපි බලමු වැඩ කරන්නේ කොහොමද කියලා. හරි ඉතින් අපි මෙන්න මේ විදිහට සාර්ථක මේ සයිට් ඇකවුන්ට් එකක් ක්‍රියේට් කරගත්තට පස්සේ අපිට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි ඉතින් අපිට මුලින්ම පුළුවන් ඩේලි බෝනස් එකක් ක්ලේම් කරගන්න. ඒකට ඔයාලට පුළුවන් මෙන්න මේ ඩේලි බෝනස් කියන එක ඉස්සරහා තියෙන මෙන්න විදිහට ක්ලේම් කියලා එකක්. මෙන්න මේ ක්ලේම් එක ක්ලික් කරන්න. හරි ඉතින් ක්ලේම් එක ක්ලික් කරාට පස්සේ ඔයාලට ඩේලි බෝනස් එකක් මෙන්න මේ විදිහට ලබා ගන්න හැකියාව තියෙනවා. ඉතින් ඩේලි බෝනස් එක විදිහට මට කොයින් දෙකක ප්‍රමාණයක් ඇඩ් වුණා ඔයාලට පේනවා ඇති. ඉතින් මෙන්න මේ කොයින් බැලන්ස් එක එකතු කරන එක තමයි අපිට මේ සයිට් එකේ කරන්න තියෙන ප්‍රධානම දේ. ඉතින් මෙන්න මේ කොයින් බැලන්ස් එක එකතු කරලා තමයි අපිට මේ සයිට් එක හරහා විඩ්‍රෝ එකක් ලබා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඩේලි බෝනස් එක විදිහට කොයින් දෙකක ප්‍රමාණයක් තමයි හම්බුනේ. ඉතින් තවත් වැඩ තියෙනවා මේ සයිට් එක හරහා අපිට කරන්න. අපි කොහොමද මෙන්න මේ සයිට් එකේ වැඩ කරලා මේ කොයින් අර්න් කරන්නේ මෙන්න මේ සම්පූර්ණ විස්තරය මං ඔයාලට කතා කරනවා දැන්. හරි ඉතින් පහළට ආවොත් බලා ගන්න පුළුවන් earning area කියලා එකක් තියෙනවා ඔයාලට පේනවා ඇති. මෙන්න මේ earning area කියන එක හරහා ඔයාලට මුදල් උපයන්න හැකියාව තියෙනවා. මුලින්ම තියෙනවා view ads කියලා. මෙන්න මේ view ads කියන එකට ඔයාලට එන්න පුළුවන්. හරි ඉතින් view ads කියන එකට ආවොත් එහෙම අපිට ඇඩ්වර්ටයිස්මන්ට් ක්ලික් කරලා මුදල් උපයන්න හැකියාව තියෙනවා. මෙන්න මේ විදිහට ඇඩ්වර්ටයිස්මන්ට් තියෙනවා ඔයාලට පේනවා ඇති. මේක බලන්න ඕනි කාලේ කොච්චරක්ද, ඒ වගේම හම්බෙන කොයින් ප්‍රමාණය කොච්චරක්ද මෙන්න මේ විදිහට සඳහන් කරලා තියෙනවා. හරි ඉතින් මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් තප්පර 30 ඇඩ් එකක් බලනකොට ඔයාලට කොයින් දෙකක ප්‍රමාණයක් හම්බ වෙනවා. ඒ වගේම මෙන්න මේ විදිහට පහළට යද්දි බලා ගන්න පුළුවන් තප්පර ගාන අඩු වෙද්දි හම්බ වෙන කොයින් ප්‍රමාණය අඩු වෙනවා. හරි ඉතින් මෙන්න මේ earn කියන එක උඩ ක්ලික් කරොත් එහෙම ඔයාලට පුළුවන් මේ ඇඩ්වර්ටයිස්මන්ට් එක මේ විදිහට බලන්න. හරි ඊට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි එන්නේ. ඊට පස්සේ ඔයාලට පහළින් බලා ගන්න පුළුවන් view කියලා ඔප්ෂන් එකක් තියෙනවා. මෙන්න මේක ක්ලික් කරන්න. හරි ඉතින් මේක ක්ලික් කරාට පස්සේ අපු ඇඩ්වර්ටයිස්මන්ට් එකට අරන් යනවා. අපිට තියෙන්නේ අර කිව්ව තප්පර කිහිපය රැඳිලා ඉඳලා නැවතත් බැක් වෙන්න. එතකොට ඔයාලට හැකියාව තියෙනවා ඒ කොයින් ප්‍රමාණය ක්ලේම් කරගන්න. හරි ඉතින් මම මෙන්න මේ විදිහට ආවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතනින් ක්ලේම් කියලා එකක් ඇවිල්ලා තියෙනවා. මෙන්න මේ ක්ලේම් බටන් එක ක්ලික් කරන්න තියෙනවා ඔයාලට. හරි ඉතින් ඔයාලට මෙන්න මේ කැප්චා එක ෆිල් කරලා ඉන්න ඕනේ ඔයාලා මුලින්ම. මේක ක්ලේම් කරගන්න කලින් මෙන්න මේ කැප්චා එක ඔයාලා ෆිල් කරන්න ඕනේ. ඉතින් මෙතනදී ඔයාලට පේනවා වෙරිෆයින් කියලා එකක් එනවා. මෙන්න මේ කැප්චා එක ෆිල් වුණාට පස්සේ තමයි ඔයාලා මේ ක්ලේම් බටන් එක ක්ලික් කරන්න ඕනේ. හරි දැන් ඔයාලට පේනවා සක්සස් වුණා. දැන් ක්ලේම් බටන් එක අපි ක්ලික් කරමු. හරි ඉතින් ක්ලේම් බටන් එක ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මේ කොයින් එකත් මගේ බැලන්ස් එකට ඇඩ් වුණා කියලා සඳහන් කරලා තියෙනවා. ඉතින් මේ තියෙන මම මුලින් ඉඳන්ම හදාගත්ත මගේ ඇකවුන්ට් එක. ඉතින් ඔයාලට මම පෙන්නන්නේ මුලින් ඉඳන්ම කොහොමද මේ සයිට් එක හරහා මුදල් උපයන්නේ කියලා. හරි ඉතින් දැන් කොයින් තුනක් තියෙනවා මගේ බැලන්ස් එක ඔයාලට පේනවා ඇති. ඉතින් මෙන්න මේ කොයින් බැලන්ස් එක වැඩි කරගන්න අපිට කරන්න මෙන්න මේ ඇඩ්වර්ටයිස්මන්ට් ටික බලන්න උනත් පුළුවන්. මේ ඇඩ්වර්ටයිස්මන්ට් ටික බලලා අපිට පුළුවන් යම්කිසි කොයින් ප්‍රමාණයක් මේක අර්න් කරගන්න. හරි ඉතින් මම නැවතත් හෝම් එකට එන්නම්. හෝම් එකට ආවොත් ඔයාලට හිතා ගන්න බැරි තරම් මුදල් උපයන්න පුළුවන් මේකේ ඔප්ෂන් තියෙනවා. ඉතින් මෙහෙම පහළට ආවොත් එහෙම බලා ගන්න පුළුවන් මේකේ තව තියෙනවා තවත් ඔප්ෂන්. හරි ඉතින් මෙතන ටාස්ක් තියෙනවා, ෂෝට් ලින්ක් තියෙනවා, ඒ වගේම මේ විදිහට ෆස්ට් සෙට් කරගන්න පුළුවන්. මෙන්න මේ ෆස්ට් සෙට් එක හරහත් ඔයාලට මුදල් උපයන්න හැකියාව තියෙනවා. ඉතින් මෙතනදී හැම විනාඩි 10කටම සැරයක් මෙතනින් කොයින් එකක් ඔයාලට ක්ලේම් කරගන්න පුළුවන්. ඉතින් ඒකට ඔයාලට තියෙන්නේ. මෙන්න මෙතන claim reward කියන එක ක්ලික් කරන්න. හරි. ඉතින් මෙන්න මේ claim reward කියන එක ක්ලික් කරලා ඔයාලට පුළුවන් මේක ලබා ගන්න. හරි, ඊට පස්සේ එනවා මෙන්න මේ වගේ කැප්චා එකක්. මෙන්න මේ කැප්චා එක ඔයාලා ෆිල් කරගන්න ඕනේ. මෙන්න මේ විදිහට ඔයාලා සාර්ථකව මේ කැප්චා එක ෆිල් කරගත්තට පස්සේ ඔයාලට හැකියාව තියෙනවා මෙන්න මේ විදිහට පහළින් තියෙනවා මෙන්න මේ විදිහට තවත් කැප්චා එකක්. මේක සක්සස් වුණාට පස්සේ ඔයාලට හැකියාව තියෙනවා මෙතනදී ලබා ගන්න ඔයාට හම්බෙන කොයින් ප්‍රමාණය. හරි, ඉතින් පේනවා ඇති මෙන්න මේ claim your reward කියන බටන් එක තමයි ක්ලික් කරන්න තියෙන්නේ ඔයාලට. ඉතින් මේක වෙරිෆයි වුණාට පස්සේ තමයි ඔයාලට මෙන්න මේක ක්ලික් කරන්න තියෙන්නේ. හරි, ඉතින් සක්සස් කියලා ඇවිල්ලා තියෙන මැසේජ් එකක් ඔයාලට පේනවා ඇති. දැන් ඔයාලට පුළුවන් claim your reward කියන එක ක්ලික් කරලා ඔයාලට මේක ලබා ගන්න. හරි, ඉතින් ඔයාලට පේනවා ඇති හරිම පහසු විදියට මෙන්න මේ විදියට කොයින් ක්ලේම් කරගන්න හැකියාව තියෙනවා. හරි, ඉතින් ඒකත් සක්සස් කියලා මැසේජ් එක ඔයාලට පේනවා ඇති. හරි, ඉතින් අන්න ඒ විදියට හැම විනාඩි 10කටම සැරයක් ඇවිල්ලා ඔයාලට මෙතන ඉතින් කොයින් එකක් ක්ලේම් කරගන්න හැකියාව තියෙනවා. හරි, නැවතත් හෝම් එකට එනවා මං. හෝම් එකට ඇවිල්ලා පෙන්නන්නම් තවත් ඔයාලට මේකෙන් මුදල් උපයන්න පුළුවන් ක්‍රම. හරි, ඉතින් මෙතන ඔෆර් වෝල් කියලා ඒරියා එකක් තියෙනවා. මෙන්න මේ ඔෆර් වෝල් කියන එක හරහා අපිට මුදල් උපයන්න පුළුවන් කොහොමද කියලා දැන් මං ඔයාලට සඳහන් කරන්නම්. ඉතින් මේ ඔෆර් වෝල් එක හරහා ඔයාලට තියෙන මෙන්න මේ එකක් උඩ ක්ලික් කරන්න පුළුවන්. මේකක් උඩ ක්ලික් කරාට පස්සේ ඔයාලට ශ්‍රී ලංකාවට සපෝට් කරන ඒවා තියෙනවා, නැති ඒවා තියෙනවා. අපි බලමු මේක ශ්‍රී ලංකාවට සපෝට් කරනවද කියලා. හරි, ඉතින් මෙන්න මේ විදිහට මේක ලෝඩ් වෙනවා. ලෝඩ් වුණාට පස්සේ බලමු. හරි, ඉතින් මේක අපිට සපෝට් කරනවා. මේකෙන් අපිට කොයින් ලබා ගන්න පුළුවන් 1,11,477ක ප්‍රමාණයක් මෙන්න මේ ටාස්ක් එක කරොත් එහෙම. ඉතින් මේවා පොඩි ටාස්ක් නෙවෙයි, දවස් 30ක් තිස්සේ කරන්න තියෙන ටාස්ක්. ඒ වගේම පොඩි ටාස්ක් තියෙනවා මේකේ. ඉතින් මේකේ ගොඩක් කොයින් හොයන්න පුළුවන් ඒවා ගොඩක් සංකීර්ණයි. ඔයාලට ඒවා කරලා හොඳ කොයින් ප්‍රමාණයක් අර්න් කරගන්න පුළුවන් වගේම මාසෙකට ලොකු ප්‍රමාණයක් විඩ්‍රෝ කරගන්න පුළුවන්. මාසෙකට $1500 විඩ්‍රෝ කරගන්න පුළුවන් තරමේ මේකේ ටාස්ක් තියෙනවා. අනිවාර්යයෙන්ම මේවා කම්ප්ලීට් කරොත් ඔයාලට මුදල් උපයන්න හැකියාව තියෙනවා. සාර්ථකව ඔයාලට මුදල් විඩ්‍රෝ කරගන්නත් හැකියාව තියෙනවා. හරි, ඉතින් මෙන්න මේ ටාස්ක් එකක් කම්ප්ලීට් කරනවා නම් ඔයාලට තියෙන්නේ මෙන්න මේ ටාස්ක් එක උඩ ක්ලික් කරන්න. මේ ටාස්ක් එක කරන්න ඕනි කොහොමද කියලා එකින් එක මෙන්න මේ විදිහට සඳහන් කරලා තියෙනවා. ඔයාලට මේවා තේරෙන්නේ නැත්නම් ඔයාලට පුළුවන් මේවා ට්‍රාන්ස්ලේට් කරගන්න. මේවා මෙන්න මේ විදිහට කොපි කරලා ඔයාලට පුළුවන් ඒක Google Translate හරහා ට්‍රාන්ස්ලේට් කරගන්න. ඒ විදිහට බලලා ඔයාලට හැකියාව තියෙනවා මේ ටාස්ක් එක කම්ප්ලීට් කරගන්න හරියටම. හරි, ඉතින් මේකත් ඔයාලට මුදල් උපයන්න පුළුවන් ක්‍රමයක් තමයි. මේකෙන් ඔයාලට ලොකු කොයින් ප්‍රමාණයක් අර්න් කරගන්න පුළුවන්. දවසකට කොයින් 1000කටත් වැඩි ප්‍රමාණයක් ඔයාලට මේක හරහා අර්න් කරගන්න පුළුවන්. හරි, ඊට පස්සේ ටයිම් වෝල් කියලා එකක් තියෙනවා. මෙන්න මේ විදිහට පේනවා ඇති. මේකත් අර විදිහටම තමයි තියෙන්නේ. මේකෙත් ඒ වගේම ටාස්ක් තමයි කම්ප්ලීට් කරන්න තියෙන්නේ. ඉතින් මේවා ශ්‍රී ලංකාවට සපෝට් කරන ඒවා නැති ඒවා අර මං කලින් කිව්වා වගේම වර්ග තියෙනවා. ඉතින් අන්න ඒවා බලලා ඔයාලට හැකියාව තියෙනවා මේකේ තියෙන ටාස්ක් කම්ප්ලීට් කරගන්න. හරි, ඉතින් ඔන්න ඒකත් ඇවිල්ලා තියෙනවා. මේකෙදි ඔයාලට මෙන්න මේකෙත් ඔයාලට කොයින් අර්න් කරගන්න පුළුවන්. මෙතන get start කියන බටන් එක ක්ලික් කරන්නයි තියෙන්නේ ඔයාලට. හරි, ඉතින් get start කියන එක බටන් එක ක්ලික් කරාට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට ටයිම් වෝල් තියෙනවා. ඉතින් මේවා ඔයාලට සෝෂල් මීඩියා හරහා තමයි කම්ප්ලීට් කරගන්න තියෙන්නේ. ඉතින් මේ ටයිම් වෝල් කියන එක ක්ලික් කරොත් එහෙම ඔයාලට මුලින්ම මේකට සෝෂල් මීඩියා හරහා ලොගින් වෙලා ඉන්න තියෙනවා. ඉතින් අන්න ඒ විදිහට ඔයාලට කොයින් උපයන්න හැකියාව තියෙනවා. හරි, ඉතින් මෙන්න මේ ක්‍රම හරහා තමයි ඔයාලට මේ සයිට් එක හරහා මුදල් උපයන්න තියෙන්නේ. ඉතින් තව ගේම්ස් තියෙනවා. මේකේ ගේම්ස් ප්ලේ කළත් ඔයාලට කොයින් අර්න් කරගන්න හැකියාව තියෙනවා. ඒ වගේම මේකේ තවත් තියෙනවා මෙන්න මේ විදිහට ඔප්ෂන් ගොඩක්. මෙන්න මේ ඔප්ෂන් හරහා ඔයාලට මේ කොයින් එක අර්න් කරගන්න පුළුවන් පහසුවෙන්ම. හරි, ඉතින් ගේම්ස් ප්ලේ කරන්න පුළුවන්, view ads, play games, ඒ වගේම ෂෝට් ලින්ක් ක්ලික් කරන්න පුළුවන්. ඒ වගේම මෙන්න මෙතන ටාස්ක් තියෙනවා. මෙන්න මේ ටාස්ක් කම්ප්ලීට් කරගන්නත් අපිට හැකියාව තියෙනවා. හරි, ඉතින් ටාස්ක් ආවොත් මෙන්න මේ විදිහට ඔයාලට පේනවා ඇති කොයින් 50ක් ලබා ගන්න පුළුවන් ටාස්ක් එකක් තියෙනවා, join our socials. ඉතින් මෙන්න මේකට view task එකට ගියොත් එහෙම මේ කට්ටියගේ social media complete කරොත් එහෙම ඔයාලට කොයින් 50ක් ලබා ගන්න පුළුවන්. Telegram channel එකට join වෙන්න තියෙන්නේ, YouTube channel එක subscribe කරන්න තියෙන්නේ, X account එක මෙන්න මේ විදිහට follow කරන්න තියෙන නිසා Instagram එක follow කරන්න තියෙන්නේ. මෙන්න මේ ටික complete කරොත් ඔයාලට කොයින් 50ක් ලබා ගන්න පුළුවන්. ඉතින් ඒකට අදාළ proof එක ඔයාලා මෙන්න මෙතනින් ඇඩ් කරන්න ඕනේ. Enter your social media username එක තමයි ඔයාලා මෙතනින් ඇඩ් කරගන්න ඕනේ. ඒ විදිහට ඇඩ් කරලා ඔයාලට පුළුවන් මෙන්න මේ කැප්චා එක ෆිල් වුණාට පස්සේ සබ්මිට් බටන් එක ක්ලික් කරලා ඔයාලට ඒ කොයින් 50ක ප්‍රමාණය ඔයාටම ලබා ගන්න. හරි, ඊට පස්සේ තවත් තියෙනවා මෙන්න මේ විදිහට sign up trade and earn කියලා. මෙන්න මේවා හරහත් ඔයාලට coin 1000ක් coin 200ක් මේ විදිහට YouTube tutorial එකක් තියෙනවා. මෙන්න මේක කම්ප්ලීට් කරත් ඔයාලට coin 200ක් ලබා ගන්න පුළුවන්. ඒ වගේම ඇප් එකට රිවිව් ලබා දීලත් ඔයාලට මේ විදිහට කොයින් earn කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා මේ ටාස්ක් ටික කම්ප්ලීට් කරාට පස්සේ තවත් ටාස්ක් මෙතනට ඇඩ් වෙනවා. එතකොට ඔයාලට හැකියාව තියෙනවා තවත් කොයින් ප්‍රමාණයක් ඔයාලට earn කරගන්න. හරි, ඉතින් මං එකින් එක කම්ප්ලීට් කරලා පෙන්නන්නේ නෑ. මේකේ තියෙන වැඩ ටිකක් වෙලා ගිහිල්ලා තමයි ඔයාලට මේකේ කරන්න තියෙන්නේ. මං ඔයාලට මේක ගැන හැඳින්වීමක් විතරයි. ඒ කියන්නේ මං ඔයාලට ඉගෙන ගන්න දෙයක් විතරයි මේක හරහා මං ඔයාලට සඳහන් කරන්නේ. ඔයාලා කැමති නම් ඔයාලට හැකියාව තියෙනවා මේ සයිට් එක හරහා මුදල් උපයන්න පටන් ගන්න. හරි, ඊට පස්සේ මෙතන ඉන්වයිට් ඔප්ෂන් එකක් තියෙනවා. හරි, මෙන්න මේ ඉන්වයිට් ඔප්ෂන් එක හරහා ඔයාලට මුදල් උපයන්න පුළුවන්. ඔයාටම කියලා සයිට් එකේ රෙෆරල් ලින්ක් එකක් ජෙනරේට් කරලා දෙනවා. මේ රෙෆරල් ලින්ක් එක ඔයාලට පුළුවන් සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම් හරහා තවත් යාළුවන් ෂෙයා කරලා සයිට් එකේ හොඳ රෙෆරල් කමිෂන් එකක් අර්න් කරගන්න. ඒ රෙෆරල් කමිෂන් එක ඔයාලට අන්ලිමිටඩ් ඔයාලට විඩ්‍රෝ කරගන්න හැකියාව තියෙනවා. හරි, ඉතින් මේ සයිට් එකට මං ඔයාලට විඩ්‍රෝ වීඩියෝ එකක් අනිවාර්යයෙන්ම ඉස්සරහට අරන් එනවා. ඔයාලා කොහොමද මේ සයිට් එක හරහා විඩ්‍රෝ එකක් ලබා ගන්නේ කියලා මං ඔයාලට පෙන්නන්නම්. මං නමුත් ඔයාලට විඩ්‍රෝවල් වීඩියෝ එක කියන්නේ මං ලයිව් විඩ්‍රෝ එකක් ඔයාලට ඉස්සරහට අරගෙන එන්නම් අනිවාර්යයෙන්ම. හරි, ඉතින් ඔයාලට විඩ්‍රෝ එක ලබා ගන්න පුළුවන් ඔයාගේ ෆෝසෙට් පේ ඇකවුන්ට් එකට විඩ්‍රෝ එක ලබා ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට බිට්කොයින් විදිහට ඔයාගේ Binance account එකට විඩ්‍රෝ එක ලබා ගන්න පුළුවන්. ඒ වගේම PayPal account එකටත් ලබා ගන්න පුළුවන්. ඒ වගේම Ton coin විදිහටත් ඔයාලට මේක විඩ්‍රෝ එක ලබා ගන්න හැකියාව තියෙනවා. හරි, ඉතින් මේකේ විඩ්‍රෝ එකක් ලබා ගන්න මම අනිවාර්යයෙන්ම ඔයාලට විඩ්‍රෝල් වීඩියෝ එකක් අරගෙන එන්නම්. මේක අනිවාර්යයෙන්ම මුදල් ගෙවන වෙබ්සයිට් එකක්. ඔයාලට බය නැතුව මේ සයිට් එක හරහා වැඩ කරන්න පුළුවන්. ඔයාලා විඩ්‍රෝ එකක් ලබා ගත්තොත් අනිවාර්යයෙන්ම පහළ කමෙන්ට් එකේ කමෙන්ට් එකක් දාන්න. ඔයාලා මේ වෙනකොටත් මේ සයිට් එක හරහා වැඩ කරගෙන යන කෙනෙක් නම් ඔයාලා කමෙන්ට් එකක් දාන්න මේකේ සයිට් එක ගැන. හරි, ඉතින් මම මේ වීඩියෝ ඉවර කරන්නම්. ඉතින් ඔයාලට මේ වගේ වීඩියෝ ඔයාලට නරඹන්න පුළුවන් අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගත්තොත්. අනිවාර්යයෙන්ම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නොටිෆිකේෂන් බෙල් එක ක්ලික් කරලා තියාගන්න. එතකොට මම දාන වීඩියෝස් ඔයාලට නොටිෆිකේෂන් වලින් ගෙන්න ගන්න හැකියාව තියෙනවා. හරි, ඉතින් මම මේ වීඩියෝ එක මෙතන ඉවර කරන්නම්. හැමෝටම සුබ දවසක්.